ආයිබෝවන් Ape Taste YouTube channel එකට ඔයාව සාදරයෙන් පිළිගන්නවා. මම අද ඔයාට කියලා දෙන්න යන්නේ රයිස් කුකර් එකේ චොකලට් කේක් හදන විදිහ. ඔයා අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. බලමු අපිට අවශ්‍ය මොනවද කියලා. බටර් ග්‍රෑම් 200යි. සීනි ග්‍රෑම් 200යි. පාන් පිටි ග්‍රෑම් 200යි. චොකලට් පවුඩර් මේස හැඳි 2යි. බේකින් පවුඩර් තේ හැඳි 1යි. පොඩි බිත්තර 4ක්. ආප සෝඩා තේ හැඳි 4න් 1යි. කිරි මේස හැඳි 6යි. මුලින්ම මම රයිස් කුකර් වලට තෙල් ගා ගන්නවා. කිලෝ එකක රයිස් කුකර් එකක් අරගත්තේ. හොඳට මේ වගේ තෙල් ගා ගන්න ඕන. දැන් මේ වගේ රවුමට කපාගත් ඔයිල් පේපර් එකක් දා ගන්නවා. ඊළඟට ඔයිල් පේපර් එක මේ වගේ තීරුවක් කපාගෙන වටේට තියා ගන්නවා. දැන් ටිකක් ඝනකම අකුරු නැති කොළ 6ක් එකට තියාගෙන මම දා ගන්නවා. ඔයාට පාච්මන්ට් කොළ හරි කැලෙන්ඩර් කොළ හරි ගන්න පුළුවන්. ආයෙමත් රවුමට කපාගත් ඔයිල් පේපර් එක දා ගන්නවා. දැන් කේක් බැටර් එක හදාගමු. මම මේ බටර් එක පැය 6ක් සීතකරණයෙන් එළියට අරගෙන තමයි තියෙන්නේ. දැන් බටර් එකට සීනි එකතු කරගෙන හොඳින් කලවම් කරගන්නවා. එකම අතට කලවම් කරන්න ඕන.
සීනි දි වෙලාද බලන්න මේ විදිහට. තාම සීනි දිය වෙලා නැහැ. මම තව ටිකක් කලවම් කරගන්නවා. දැන් නම් සීනි දිය වෙලා. බිත්තර එක එක දාගෙන කලවම් කරගන්නවා. මම පෙනේරෙට පිටි ග්‍රෑම් 200ක් දාගෙන චොකලට් පවුඩර් පුරෝපු මේස හැඳි 2ක් දාගෙන ආප්ප සෝඩා තේ හැඳි 4න් 1යි බේකින් පවුඩර් තේ හැඳි 1යි දාගෙන පෙනේරකින් 3 සැරයක් කලා ගන්න ඕන. දැන් හලාගත් පිටි ටික දාගෙන කලවම් කරගන්නවා. පිටි ටික ටික දාගෙන කලවම් කරගන්න ඕන. කිරිත් ටික ටික දාගෙන කලවම් කරගන්නවා. කිරි රස්නෙට ගන්න එපා. හොඳින් නිවල ගන්න. වැනිලත් දාගන්න.
දැන් අපි හදාගත් රයිස් කුකර් ට්‍රේ එකට මේ විදියට වක් කර ගන්නවා. කේක් එක දැන් හීට් කර ගන්නවා. දැන් රයිස් කුකරේ තියාගෙන ඔන් කරගන්නවා. දැන් රයිස් කුකර් එක ඕෆ් වුණා. දැන් ඔන් කරන්න අමාරු නිසා විනාඩි 7ක් විතර තියාගෙන ආයෙත් ඔන් කරගන්න. ආයෙත් ඕෆ් වුණාම ආයෙමත් විනාඩි 7ක් තියාගෙන ආයෙ ඔන් කරගන්න. මේ විදිහට කූරක් අරගෙන තැම්බිලාද බලන්න. කූර ගෑවිලා නැත්තම් තැම්බිලා. මට කේක් එක තැම්බෙන්න හරියටම පැය එකමාරක් ගියා. දැන් මම කේක් එක නිවෙන්න තියාගෙන අයිසින් එක හදා ගන්නවා. දැන් බටර් එකට අයිසින් ටික දාගෙන කලවම් කර ගන්නවා. ක්‍රීම් එකක් වෙනකන් කලවම් කර ගන්න ඕන. දැන් චොකලට් පවුඩර් මේස ඇඳි දෙකක් දාගෙන කලවම් කර ගන්නවා. කේක් එක පොඩ්ඩක්වත් රස්නේ තියෙන්න බෑ. රස්නේ තියුණොත් අයිසින් එක දිය වෙන්න බලනවා. දැන් මම කේක් එක අයිසින් කරගන්නවා.
දැන් අයිසිං කරගෙන ඉවරයි. මම මේ විදිහට ස්ප්‍රින්කල්ස් දාගෙන සරස ගන්නවා. ඔයත් හදලා බලන්න. යාළුවන්ට ෂෙයා කරන්න. මගේ වීඩියෝ එක නැරඹුව ඔයාට ස්තුතියි. අපි ආයෙත් අලුත් රෙසිපි එකකින් හමු වෙමු.